Hello guys, අද V8 අභියෝගයේ 17 වෙනි දවස. නමුත් වීඩියෝ එකක් විදිහට නිකුත් වෙන්නේ අද වීඩියෝ නම්බර් 5. ඒ කියන්නේ දවස් 13ක් තිස්සේ මට වීඩියෝ නිකුත් කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. මගේ MSc ප්‍රෝග්‍රෑම් එකේ එක්සැමිනේෂන්ස් තිබ්බ නිසා මට ඒවට යොමු වෙන්නට සිදු වුණා. ඒකට මේ V8 අභියෝගය කියන එක අර ඒ V8 එක්ක තිබ්බ මගේ මොටිවේෂන් එක කියන එක මගෙන් මගහැරුණා. එතකොට මේක එක්ස්කියුස් එකක් වෙන්නේ නැහැ. මොකද මට හරියටම තියෙන්නේ දවස් 234යි. අපේ V8 අභියෝගය ජයග්‍රහණය කරන්නට. එතකොට අර මගහැරුණු දවස් 13 ඒ මගහැරුණු දවස් 13 දී මම V8 අභියෝගයෙන් මිදිලා හිටියේ. අන්න මේ වගේ දේවල් ඔයාලට සිද්ධ වෙන්නට පුළුවන්. ඒ කියන්නේ ඔයා යම්කිසි ටාගට් එකක් කරා ගමන් කරමින් සිටියේදී යම්කිසි බාධකයක් ඇවිල්ලා ඒ බාධකය මගින් ඔයාගේ මාර්ගය අවහිරතාවක් ඇති කරනවා. එතකොට අපි මේ මාර්ගයෙන් මිදෙනවා. අපේ ටාගට් එකෙන් මිදෙනවා. ටාගට් එකෙන් මිදුණාට පස්සේ අපිට ටිකක් අර වෙනත් පාත් එකක ගමන් කිරීමක් සිද්ධ වෙනවා. ඒ වගේ දේවල් වුණාට පස්සේ බොහොම ඉක්මනට ඒක ආයි මාර්ගයට අවතීර්ණ වෙලා ඒක කන්ටිනියුස්ලි අරගෙන යන්නට සිද්ධ වෙනවා. ඒතකොට ඒකට වැඩිපුර ආයාසයක් දරන්නට සිද්ධ වෙනවා. දැන් මම දවස් 13ක් මේ කාර්යයෙන් මිදලා හිටියේ. ඒ කියන්නේ සති දෙකකට කාලයක්. සති දෙකක කාලයක් මම මේකෙන් මිදලා රිලීස් වෙලා ඉඳලා තියෙන්නේ. ඒතකොට අර V8 එකත් එක්ක තිබ්බ එනර්ජි එක මගෙන් මිදිලා තියෙන්නේ. එතකොට අර ඒ ගතිය, ඒ ගැම්ම නැහැ. දැන් ඒ ගැම්ම අලුතෙන් උද්දීපනය කරගෙන තමයි මම යන්නේ. ඒතකොට අද වීඩියෝ නම්බර් 5, හෙට ඊට පස්සේ වීඩියෝ නම්බර් 6 මේ විදිහට මේක කන්ටිනියුස්ලි අරගෙන යන්නට ඕනේ. ඒතකොට තමයි මට V8 අභියෝගයේ මේ දවස් 234 තුලදී ජයග්‍රහණය කිරීමට හැකියාව ලැබෙන්නේ. මම මේකෙදි ඔයාලට දෙන උපදේශය මේකයි. මේ වගේ අපිට විවිධ බාධක එන්නට පුළුවන්. අපේ යන ගමනේදී ගමන මග අවුරන විවිධ බාධක එන්න පුළුවන්. ඒවා එක්සැමිනේෂන්ස් වෙන විදිහට වෙන්න පුළුවන්. ඒවා වෙඩින් විදිහට වෙන්න පුළුවන්. ඒවා ෆියුනරල් විදිහට වෙන්න පුළුවන්. වෙන යම් ඕනම සාධකයක් විදිහට පැමිණෙන්න පුළුවන්. නමුත් ඒක තුලින් ඔයාගේ ගමන් මාර්ගය අවහිර කරන්නට දිගටම අවහිර කරලා ඒ ගමන් මාර්ගය අවුරවන්නට ඉඩ දෙන්න එපා. වහාම යලිත් මුල් තත්ත්වයට ප්‍රකෘති තත්ත්වයටපත් වෙන්න ඕනේ. ඒතරපත් වෙලා ඒ ගමන අරගෙන යන්න ඕනේ. එහෙනම් දැන් මට සිද්ධ වෙච්ච අසිරුතාවේ මම යලි ගමන් කරන්නේ ගමන් මාර්ගයට ප්‍රවේශ වෙන්නේ අද සිට මේ විදිහට වීඩියෝස් ඔයාලට නිකුත් කරමින්. ඒතකොට මේ දවස් 13 දී මම මිදිලා හිටියේ මේ අභියෝගයෙන් අද සිට යලිත් ඒ අභියෝගයට ප්‍රවේශ වෙනවා. එහෙනම් අපි බලමු මේ ගත්ත එනර්ජිය අරගෙන යන්නට. දැන් දවස් 234යි අපි බලමු මේ දවස් 234 දී මම මොනවද ඊළඟට කරන්න කියලා. එතකොට දැන් අපි කිව්වා 234 තුලදී මාසෙකට මට එන්නට ඕන ඉන්කම් එක 33.3ක්. අපි ඒක හදාගෙන යන ආකාරය ගැන ක්‍රියේටිව්ලි හිතන්නට ඕනේ. ඒකත් සමගින් අපි හෙට වීඩියෝ එකකින් හමු.